සුබ දවසක් කියලා පිළිගන්න අද twisthub YouTube channel එකට 2020 ජූලි 31කින් පස්සේ ලංකාවට PayPal account එකක් හදන එක දැන් නැත්තරම නැති වෙලා කියලා කිව්වොත් නිවැරදි. මොකද හේතුව ඉස්සර අපි හදුවේ පිලිපීන් කියන country එක දාලා පිලිපීන් කියන country එකේ දාලා තමයි අපි account එක හදුවේ. මොකද අපිට cash ගෙන්න ගන්න විතරයි පුළුවන්. ඒත් සල්ලි යවන්න බෑ මේ PayPal account එකට. ඉතින් ඒකත් දැන් නැති වෙලා කිව්වොත් නිවැරදි. මොකද හේතුව ගොඩක් අයගේ තියෙන බැංක් එකත් එක්ක තියෙන ඇග්‍රීමන්ට් යාලා කැමති නැතිවීම හේතුවෙන් තමයි PayPal account එක දැන් හදන්න බැරි. ලංකාවේ ගොඩක් අය යාලා දන්නවා දැන් පිලිපීන් country එක දාලා තමයි ශ්‍රී ලංකාව වැනි third party countries වලින් ගොඩක් අය වෙන රටක් නියෝජනය කරමින් තමයි PayPal account හදන්නේ. ඉතින් දැන් මේකටත් යාලා පියවරක් අරගෙන අලුත් අප්ඩේට් එකෙන් යාලා මොබයිල් නම්බර් එක ඉල්ලනවා. ඒකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එවනවා. ඒ කෝඩ් එක දැම්මොත් තමයි වන්න පුළුවන්. ඉතින් මම ගොඩක් වීඩියෝස් බලලා YouTube එකේ යාලා කියනවා සමහරක් අය Firefox හරි මොකක් හරි වෙබ් බ්‍රවුසර් එකක් අරගෙන ඒක ඕල්ඩ් version එක අරගෙන අපිට PayPal පරණ setup එක ගන්න පුළුවන් කියලා. නමුත් ඒක සාර්ථකද නැද්ද කියලා මම දන්නේ නැහැ. මම try කරා මට ඒක කරගන්න බැරි වුණා. ඉතින් මේකට මම විසඳුමක් කරගෙන තමයි ආවේ. මේක සීමිත කාලයකට වෙන්න පුළුවන්. ඉතින් ඉක්මනින් මේ වීඩියෝ එක බලන හැමෝම ටක් ගාලා PayPal account හදලා තියාගන්න. ඉස්සරහට අපිට මේක කරගන්න බැරි වෙයි කියලා මම 100% දන්නවා. මොකද මේ PayPal account එක ගොඩක් වටිනවා. මේවා දැම්ම බලලා ඔයාලා හදාගෙන තියාගත්තොත් ඔයාලට ඉස්සරහට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් මේ වීඩියෝ එක මම බලන්න කිසිම කට් එකක් දෙන්නේ නැහැ. මම කොච්චර වාරයක් අසාර්ථක වෙලාද මේ වීඩියෝ එකේ අවසානයේදී ප්‍රතිඵලයක් ගන්න. ඒ කියන්නේ මම කොහොමද අසාර්ථක වෙලාද කොහොම සාර්ථකත්වයට පත් වෙන්නේ කියලා ඔයාලා මේ වීඩියෝ එකේ live බලා ගන්න පුළුවන්. ඉතින් මේක මම ගොඩාක් ලොකු රිසර්ච් එකක් කරලා තමයි හොයාගත්තේ. ඉතින් කිසිම තප්පරයක්වත් ස්කිප් කරන්න නැතුව බලන්න. මොකද මේක අනිවාර්යෙන් අනාගතේ වටින වීඩියෝ එකක්. මේ වීඩියෝ එක හරියටම බලන්න ඔයාලට අනිවාර්යෙන් මේකේ හොඳ PayPal account එකක් හදන්න පුළුවන්. එහෙනම් අපි යමු කෙලිම වීඩියෝ එකට. හරි යාළුවනේ, ඔයාලා ඕනම වෙබ් බ්‍රවුසර් එකකින් ඔයාලගේ PayPal account එකට sign up වෙන main page එකට එන්න ඕනේ. ඉතින් මේකේ personal සහ business කියලා category දෙකක් තියෙනවා. අපි මේකේ personal එකේ sign up වෙන්න යන්නේ. ඉතින් මේක sign up for personal account කියලා වැටුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේක සම්පූර්ණ email address එකට පල්ලෙහාන් පස්සේ mobile number එක දෙන්න කියනවා. මෙන්න මේ mobile number එක තමයි දැන් අලුත් update එකේ ඉස්සරහා ඔකේ mobile number එක නැහැ. ඉතින් මේක නෑ අපි හිතන්නේ නැතුව පල්ලෙහාටම ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන්. country එකේ වෙනස් කරගන්න. next එකට පල්ලෙහාන් බලන්න. මේ පල්ලෙහා තියෙනවා අපිට ඕන select කරන country එක. මෙතන තියෙන්නේ ඒ country එකේ flag එක click කරාට පස්සේ අපිට රටවල් එනවා. මේක අපි පිලිපීන් කියන එක select කරගන්න ඕනේ. ඉතින් මේක පිලිපීන් කියලා select කරගත්තට පස්සේ අපි normally email address mobile number වලගේ මේ details ටික දාන්න. මේ gampalaya.th කියන twisthub එකේ අපි අනිත් channel එක. ඒකේ තියෙන ගොඩක් FB post job post. ඉතින් ඒකට කැමතිලා like එකක් දාලා subscribe කරන්න. ඉතින් මේකේ mobile number එක අපි free තියෙනවා. ඉතින් first name last name middle name ඔක්කොම ටික අපි enter කරගන්නවා. ඉතින් ඔයාලා මේක බලන්න step එකක්වත් skip කරන්නේ නැතුව මේක කොහොමද අපි කරන්නේ කියලා. ඔයාලා මේක මේ අපි දැක්ක ගමන්ම එකපාරට නවත්තලා මේක කරන්න යනවා කියලා බලන්න බෑ. මොකද මම මේ කරන ස්ටෙප් එකෙත් කොච්චර සාර්ථක වෙලා සාර්ථක වෙන්නේ කියලා ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඒකයි මම කිව්වේ මේක ස්කිප් කරන්න එපා. හොඳ වීඩියෝ එකක්. මේ data අපරාධ වෙන්නේ නැහැ. ඔයාලට අනාගතයට වටිනවා. ඉතින් මේක මම next දෙන්න ඒ කියන්නේ next දෙන්න කලින් මෙතන මම phone number එක ඉල්ලනවා. ඉතින් phone number එක ඉල්ලන වෙනුවට තමයි දැන් මම මෙන්න මේ වෙන third party application එක website එක ගන්න receive sms free.net කියන එක. මේකේ දකුණු පැත්තේ උඩම තියෙනවා countries කියලා. මෙන්න මේ website එකට ගියට පස්සේ මේ countries කියන එක select කරන්න ඕනේ. මේ countries කියන එක select කරාට පස්සේ ඔයාලා පල්ලෙහාට යනකොට මෙතන තියෙනවා Philippine phone number කියලා. ඉතින් මේ Philippine phone number කියන එක select කරාට පස්සේ ඔයාලට පල්ලෙහා බලා ගන්න පුළුවන් Philippine phone numbers කිහිපයක් 5ක් වගේ තමයි එතන තියෙන්නේ. 6ක් වගේ. ඉතින් මේ Philippine phone number එක ඕන එකකින් අපිට වැඩි කරගන්න පුළුවන් කියලා හිතුවට ඒක කරගන්න බෑ. බලන්න මම කොච්චර සාර්ථක වෙනවද කියලා. ඉතින් දැන් මම මේ number එක මගේ PayPal account එකට දානවා. බලමු මේක හරියද කියලා. නමසේ 78 number එක මේක මම පළවෙනි පාර මේ enter කරන්නේ. මේක හොඳට බලන්න වීඩියෝ එක on dep ගන්න බෑ. ඊට මම next කරනවා. તો number එක බලලා අපි බලමු එක confirm කරගෙන ඒක number එකම ඔව් නිකන් type කරනවා. මම මුකුත් click කරන්නේ නැතුව මම next කරා.
එතකොට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාලට try again later කියලා එන්නේ. ඒ number එක ගන්නේ නැහැ කියලා කියනවා. නමුත් මම නැවතත් ඒ number එක ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ ඇතුළට ගිහිල්ලා SMS verification කියන එක select කරනවා. නමුත් කිසිම පිළිතුරක් නැහැ. මම නැවතත් ඊට පස්සේ number එකම ගියාට පස්සේ අපිට නැවතත් enter කරන්න කියන password එක. නැවතත් next කරනවා. නමුත් ඒ try again later කියලා තමයි එන්නේ. ඊට පස්සේ මම මේක back කරලා වෙන number එකකට යනවා. මේකට හේතු කීපයක් තියෙන බල සමහරට මේ number එක නැවතත් සෙනෙහසරේ use කරලා කවුරු හරි වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒ තියෙන time period එක ගනුව වෙන්නත් පුළුවන්. ඉතින් මම පල්ලෙහාටත් බලුවා මේකේ SMS verification කියන එක PayPal එකේ කිසිම message එකක් mail ඇවිල්ලා නැහැ. මම මේක කියන්නේ එකපාරක් බලලා ඔයාලා මේක වෙන්නේ නැහැ කියලා හිතන්න එපා. ඒක මම කියන්නේ මේක මම කී සැරයක් අසාර්ථක වෙනවද කියලා බලන්න කියන්නේ ඒක. සමහරක් එකපාරක් enter කරලා මේක වෙන්නේ නැහැ කියන නවත්තලා දානවා. නමුත් එහෙම කරන්න එපා. අපි ඒක දිගටම try කරන්න ඕනේ. මම මේ number එක copy කරගත්තා 624 number එක. මම මේක ගිහිල්ලා ඔතන paste කරනවා. ඒ 63 number එක අයින් කරන්න ඕනේ. මොකද එයාලගේ 63 මුලින්ම දීලා තියෙන්නේ. නමුත් password එක අපි enter කරන්න ඕනේ. ඊට පස්සේ next දෙනවා. ඊට පස්සේ security challenge එකක් කරනවා. මම හිතන්නේ හරියද නැද්ද කියලා දන්නේ නැහැ. අපි බලමු challenge එකටත් ගිහිල්ලා palm tree select කරන්න තියෙන්නේ. ඉතින් මම ඒකත් select කරගන්නවා. එනොත් ප්‍රතිඵල එන්නේ try again later කියලා එන්නේ. මම නැවතත් password ටික enter කරලා බලනවා ඒක හරියනවද නැද්ද කියලා. මම මේ වීඩියෝ කිසිම දෙයක් කට් කරන්නේ නැත්නම් මේක ඔයාලට යම් කිසි දෙයක් දැනගන්න සමහරක් එකපාරින් පෙරදුනාට පස්සේ නවත්තලා දාන වැඩේ කරන්න බෑ කියලා ගොඩක් මගේ වීඩියෝස් වල එමය වෙලා තියෙන්නේ. නමුත් මම කීවර කොච්චර බාරයක් try කරනවද කියලා හොරන් බලන්න. ඒක ගත්තෙත් නැහැ. ඊට පස්සේ මම නැවතත් ඒ number එක හරියන්නේ නැති නිසා පල්ලෙහාට අපි check කරලා බලනවා ඇවිල්ලාද PayPal එකේ මොකුත්ම නැහැ. කිසිම verification number එකක් මෙතන ඇවිල්ලා නැහැ. පරණ numbers ටික තියෙන කී කොඩ දෙනෙක් මේක use කරලා තියෙනවා කියලා ඔයාලට බලා ගන්නවා පල්ලෙහාට ගියාම. ඉතින් මම back කියලා එක නැවතත් වෙන number එකක් අපි select කරලා බලනවා. අපිට එක් කරගන්න පුළුවන් ද කියලා මම මේකේ 988 number එක select කරගන්නවා. ඒ 988 number එක ගියාට පස්සේ අපිට ඒක copy කරගන්න තියෙන්නේ එතන clipboard එකට copy කරගෙන අපි මෙතන paste කරනවා. ඒකත් මම ඉස්සෙල්ලා කිව්වා වගේම 63 number එක අයින් කරන්න ඕනේ ඉස්සරහම තියෙන අංක දෙක. ඊට පස්සේ ඒක දැම්මට පස්සේ අපි පල්ලෙහාට යනවා. පල්ලෙහාට password දෙක enter කරන්න කියනවා. මේකේ කියනවා මේකම strong password එකක් දාන්න කියලා තමයි කියන්නේ. ඔය 1 2 3 4 ඒ වගේ දේවල් දාන්න එපා. ඉලක්කම් දාන්න එපා කියලා තමයි කියන්නේ. ඉතින් මේකට strong password එකක් දෙන්න ඕනේ. ඒක මතක ඇතුව ඒකත් බලා ගන්න. මොකද මේවා පොඩි දේවල් තමයි දැනගන්න ඕන අනිවාර්යෙන්. ඉතින් මේක අපි දාලා බලමු සාර්ථක වෙනවද නැද්ද කියලා. ඉතින් අපි next දෙනවා. comment check කරලා ඉවරලා මේක ඉස්සරහ paper එකට යනවා. ඉස්සරහ paper එකට ගියාට පස්සේ load වෙනවා තාම. ඔව් අපිට ඒක සාර්ථක වෙනවා. confirm your මේ code එක කියලා එනවා. ඉතින් මේක අපිට මේ mobile number එක confirm කරගන්න තියෙන්නේ. ඉතින් මේක SMS verification වලට ගියාට පස්සේ ඔයාලා පල්ලෙහාට ගියාන් පස්සේ බලා ගන්න පුළුවන්. මේක ඔයා select කරන SMS verification කියන එක. ඉතින් ඊට පස්සේ ඔයාලා බලන්න පුළුවන් PayPal කියන එකෙන් ඇවිල්ලා තියෙනවා 9111 කියන number එක. ඉතින් confirm your phone කියන තැන අපි 9111 අන්තිම ඉලක්කම 9 කියලා අපි දාන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට ඉස්සරහ ස්ටෙප් එකට යන්න පුළුවන්. ඊට පස්සේ මාගේ මෙතන ඊළඟ අපි සාර්ථක වුණා. අපි ඒක වැඩි සාර්ථක වුණා. ඊට පස්සේ අපි මේක හැම එකම බලන්න date of birth එක දාලා මේ nationality කියන එකේ මම පොඩි mistake එකක් කළා තියෙනවා. මෙතන මම Philippines select කරලා තියෙනවා. නමුත් ඔයා මෙතන select කරන්න Sri Lankan කියලා. ඔයා රට Philippines දැම්මට කමන්න nationality එක දාන්න Sri Lankan කියලා. මොකද ඒක මම නැවතත් කියනවා nationality Sri Lankan දාන්න. country එක විතරක් වෙනස් කරන්න Philippines මේ වලට. මොකද හේතුව පිලිපීන් රටේ ඉන්න ශ්‍රී ලාංකිකයෙක් විදිහට තමයි මේක අපි හදන්නේ.
ඉතින් මේකේ ස්ට්‍රීට් එක දාන්න මම මේක සාමාන්‍ය නිකන් සාමාන්‍ය ඩේටා ටිකක් දාගෙන යනවා. ඒ වගේම ඔයාලා පල්ලෙහා බලන්න මෙතන ස්ට්‍රීට් නේම් එක අනිවාර්යෙන් දාන්න වෙනවා රික්වයර්ඩ් වෙනවා. මෙතන රාගම කියලා දානවා. ඒ වගේම ඔයාලගේ මෙතන හරි ඇඩ්‍රස් එක දාන්න ඕනේ හැමතිස්සෙම. මම මේක මේ ඔයාලට කියලා දෙන හින්දා තමයි මේක හරියට මම ලොකු ෆලෝ අප් එකක් දෙන්නේ නැත්තේ මේ ඩීටේල්ස් වලට. ඉතින් මෙතන ඔයාගේ රීජන් එක කොහෙද කියලා දාන්න ඕනේ. මම මෙතන අනිවාර්යෙන් රීජන් එක සිලෙක්ට් කරන්න ඕනේ. මේක දාන්න ඕනේ පිලිපීන් කන්ට්‍රි එකේ රීජන් එක. ලංකාවේ ගම්පහ කොළඹ එහෙම නෙමෙයි වෙස්ටර්න් ප්‍රොවින්ස් එහෙම නෙමෙයි. මේක මම බටාන් කියන එක සිලෙක්ට් කරගෙන ඒට අදාළ සිප් කෝඩ් එක අපි දාන්න ඕනේ. ඉතින් මේ සිප් කෝඩ් එක ගන්න කොහොමද කියලාත් මම ඔයාලට දැන් කියලා දෙනවා. Google එකේ සර්ච් කරන්න ඔයා දාන මේ පිලිපීන් රටේ දාන ඒරියා එකේ මොකද්ද සිප් කෝඩ් එක කියලා දැන් මම බටාන් සිප් කෝඩ් කියලා ගහුවා මෙතන ඔයාලා පෙන්නනවා 21.05 කියලා. ඉතින් මම මේකත් එන්ටර් කරගන්නවා සිප් කෝඩ් එක විදියට. ඊට පස්සේ ඇක්ටිව් වන් ටච් කියන එක ඕනෙම නැහැ අවශ්‍ය නම් දාගන්න. ඊට පස්සේ පල්ලෙහා ඇග්‍රීමන්ට් එක ඕකේ කරලා ටර්ම්ස් ඇන්ඩ් කන්ඩිෂන් වලට ටික් එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ account එකක් එනවා. ඉතින් මේකේ get started කියලා එන්න go shopping කියන එකේ පල්ලෙහා තියෙන get started කියන එක your account has been created කියලා උඩ හැදිලා තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ account එක සම්පූර්ණයෙන්ම හැදිලා තියෙන දැන්. ඊට පස්සේ මෙතන card link කරන්න ඉන්න. ඔයාලා කැමති නම් card link කරන්න. මම ඒක ගැන කතා කරන්නේ නැහැ. ඒකේ go to I'll do it later කියලා පල්ලෙහා select කරලා ඉවරලා go to your account යන්න. account ගියාට පස්සේ ඔයාට ඔයාගේ account එක හැදිලා තියෙනවා. ඉතින් මේක ඔයාලට තියෙන්නේ confirm your email address එක confirm කරගන්න. අපි අපේ වැඩේ සාර්ථකයි කියලා හිතනවා. මේකෙන් ගොඩක් අය account හදාගනි කියලා හිතනවා. මේක ඉක්මනට කරගන්න. මොකද කවදා මේක නවතියද කියලා කියන්න බෑ. මම ඉතින් මේක හම්බෙච්ච ගම රිසර්ච් එකේ ප්‍රතිඵලයක් විතර තමයි මම මේක ඔයාලට ගෙනාවේ. ඔයාලා අපේ channel එක ගැන මොනවද හිතන්නේ කියලා පල්ලෙහා කමෙන්ට් එකක් දාගෙන යන්න. අපේ channel එක පුළුවන් තරම් මේ වීඩියෝ එක දන්නේ නැති කෙනෙක් ඉන්නවනේ ඒක share කරන්න. ඒක තවත් කෙනෙක්ට දැනගන්න හම්බෙයි. ඉතින් මම කැමතියි ඔයාලත් මේ විදිහට මේක සාර්ථක වෙලා ඉස්සරහට PayPal account එකේ ප්‍රශ්න ගැටලු මේක निराකරණය කරගනී කියලා. ඉතින් එහෙනම් අපි නැවතත් හොඳ වීඩියෝ එකකින් නැවතත් හමු යමු. එතෙක් ඔබ සැමට සුබ දවසක්.